ආයිබෝවන් යාළුවනේ ආදල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ oven එකක් නැතුව ගොඩක් රසට චොක්ලට් බිස්කට් ගෙදරදීම හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ කඩෙන් ගෙනාවටත් වඩා ගොඩක් රසට ලාභයට අපිට මේක හදාගන්න පුළුවන්. අපි නම් බලමු මේ සුපිරිම චොක්ලට් බිස්කට් එක ගොඩක් රසට ලේසියෙන්ම ලිපේ හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කොටාගත්ත සීනි, ඒ වගේම බටර් සහ කොකෝ පිටි ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම පාන් පිටි ටික පෙනේරකින් හලාගෙන මේ විදිහට භාජනයකට දාගන්නවා. ඊට පස්සේ අපි කොටාගත්ත සීනි ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. පුළුවන් නම් සීනි ටිකත් හොඳින් කොටාගෙන පෙනේරකින් හලලා අරගන්න. දැන් මම මේ විදිහට කොකෝ පිටි සහ බේකින් පවුඩර් එකතු කරගන්නවා. ඊට අමතරව ලුණු, ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට බටර් සහ වැනිලත් එකතු කරගන්නවා. ඒ ටික දාගත්තන් පස්සේ අපි මේක හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලා ගාව තියෙනවා නම් මේ වෙලාවේදී කිරි පිටි එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් උනත් දාගන්න පුළුවන්. ඔයාලා මේ බටර් එක අරගන්නකොට කැමති නම් දිය කරලා අරගන්න පුළුවන්. අපි මේ පිටි එක සම්පූර්ණයෙන් මනා ගන්න ඕන බටර් වලින්. ඔයාලා ගාව බටර් නැත්නම් වතුර එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් උනත් දාගන්න පුළුවන්. හැබැයි බටර් සම්පූර්ණයෙන් දාලා මේක අනාගත්තොත් අපේ චොක්ලට් බිස්කට් එක ගොඩක් රසවත් වෙනවා. මේ විදිහට මිශ්‍රණය විනාඩි 4-5ක් අනා ගන්නකොට අතේ ලෙන්ති ගානට මේක එනවා. ඒ ගානට එනකන් මේ විදිහට හොඳින් අනා ගන්න. මේ විදිහට හොඳින් අනාගත්තන් පස්සේ මේක විනාඩි 10ක් විතර පැත්තකින් තියන්න. විනාඩි 10කට විතර පස්සේ අපේ සම්පූර්ණ පිටි මිශ්‍රණය කොටස් දෙකකට බෙදාගෙන මම මේ විදිහට එක කොටසක් අරගන්නවා. අරගෙන මේක මේ විදිහට හොඳින් තුනී කරගන්නවා. ඔයාලත් මේක තුනී කරගන්න කලින් මේ විදිහට ලෑල්ල උඩින් තෙල් කඩදාසියක් තියාගන්න. එතකොට අපිට මේක රෝල් කරගන්නයි ගලව ගන්නයි ගොඩක් ලේසියි. මේ වගේ රෝලින් පින් එකක් නැත්නම් ඔයාලට වීදුරු බෝතලයක් උනත් මේකට අරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක තුනී කරගන්නකොට ඝනකම ගොඩක් අඩු වෙන්න තුනී කරගන්න. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් භාගයක් වගේ වෙනකන් මේක හොඳින් තුනී කරගන්න. ඊට පස්සේ මම මේක මේ විදිහට කෑලි වලට කපා ගන්නවා. ඔයාලා මේ පිටි මිශ්‍රණය අනා ගන්නකොට පුළුවන් තරම් බේකින් පවුඩර් දාන්න බලන්න. එතකොට බිස්කට් එක ගොඩක් හයිය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේක තුනී කරගන්නකොට ඝනකම ගොඩක් අඩු කරගන්න. සාමාන්‍ය සෙන්ටිමීටර් භාගයක් වගේ වෙනකන් හොඳින් තුනී කරගන්න. ඝනකම වැඩි වුණොත් දරවල වල අඩේට තමයි තියන්න වෙන්නේ. මේ විදිහට වටේ අනවශ්‍ය කොටස් ටික අයින් කරගත්තන් පස්සේ මම මේක මැනගෙන සමාන කොටස් වලට කපා ගන්නවා. මේව කපාගෙන ඉද්දි අනිවාර්යයෙන්ම සමාන කොටස් වලට කපා ගන්න. එහෙම නැත්නම් ක්‍රීම් ගාලා ඩබල් කරද්දි ලස්සනට ගන්න බැරි වෙනවා. ඒ විදිහට ලස්සනට කෑලි ටික කපා ගත්තන් පස්සේ මම මේ විදිහට ඉරටුවක් අරගෙන මේක සිදුරු කරගන්නවා. ඒ වගේම තමයි ඔයාලට කැමති නම් මේක උඩින් සීනියට දෙක තුනකුත් තියලා මේක තවත් ලස්සන කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට අපේ බිස්කට් ටික ට්‍රේ එකක් ඇතුලේ තියාගන්නවා. තියාගෙන අපේ ට්‍රේ එක දාගන්න පුළුවන් තරමේ ලොකු භාජනයක් අරගෙන ඒක ලිප් උඩින් තියලා ඒක ඇතුලින් ආධාරකයක් තියලා ඒ ආධාරක උඩින් අපේ ට්‍රේ එක තියාගන්නවා. ඊට පස්සේ අපි මේ ලොකු භාජනය හොඳින් වහගෙන සාමාන්‍ය ගින්දරේ විනාඩි 20ක් විතර අපි මේක හොඳින් රත් කරගන්න ඕන. ඔයාලා මේක oven එකේ හදා ගන්නවා නම් ඒ හදා ගන්න ඕන විදියන් මම වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඒ විදිහට කරගන්න. බිස්කට් ටික මේ විදිහට බේක් වෙනකන් අපේ අයිසින් එක හදාගමු. මම මේ විදිහට අයිසින් සුගර් ටිකක් අරගෙන ඒකට කොකෝ පිටි එකතු කරගන්නවා. ඒ වගේම බටර්ත් එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට අයිසින් සුගර් වෙනුවට කොටාගත්ත සීනි පිනේරකින් හොඳින් හලලත් අරගන්න පුළුවන්. අයිසින් ටිකත් මේ විදිහට හදාගත්තන් පස්සේ මම මේක පැත්තකින් තියාගන්නවා. මේ තියෙන්නේ සාමාන්‍ය ගින්දරේ විනාඩි 20ක් විතර හොඳින් රත් කරගත්ත අපේ බිස්කට් ටික. මම දැන් මේක එතනින් අයින් කරගන්නවා. මේ විදිහට මේක ලස්සනට හදාගත්තන් පස්සේ අපි මේ ටික හොඳින් නිය වෙනකම් පැත්තකින් අරන් තියාගන්න ඕන. ඒ විදිහට බිස්කට් ටික හොඳින් නිවා ගත්තන් පස්සේ අපි මේකට ක්‍රීම් එකතු කරගන්න ඕන. බිස්කට් ටික නිවෙන්න කලින් මේ විදිහට ක්‍රීම් එක ගා ගන්න එපා. එහෙම වුණොත් බටර් එක දිය වෙන හින්දා ක්‍රීම් එකක් දිය වෙලා යනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් දැනගෙන යන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි oven එකක් නැතුව ගොඩක් රසට ලාභයට හදාගත්ත අපේ chocolate bourbon biscuit ටික. ඇත්තටම කඩෙන් ගෙනාවා වගේම රසට ලස්සනට තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දීපීටයි මං ගියා.